අංජන් පුතයි රාජයි හිටියේ නැත්තම් මේ කොළඹ අපි කොහොමද වැඩ කරන්නේ නේද රාති? ඒක නම් ඇත්ත. එතන අයියා මේ රාජ ටාස්ක් එකක් ගත්තොත් ආයෙ ඉතින් ටස්කර් වගේ තමයි. දල කැඩුනත් ගේම ගහලා තමයි අතාරින්නේ. Thank you Raja. Thank you. අම්මේ අම්මයි තාත්තයි හා හා පුරා කියලා එළියට බැහැලා යන වෙලාවේ මටත් කියන්න සුබ ආරංචියක් තියෙනවා. ඒ මොකද්ද? මේනහා අක්කා මටයි මාන්නයට එයාගේ ඩාන්සින් ක්ලාස් එකට එන්න කිව්වා. මං හිතාගෙන ඉන්නේ අපේ අම්මවයි ආන්‍යයි මාන්‍යයි තුන් දෙනාම ඩාන්ස් ක්ලාස් යවන්න. අංජන් මාව වේලුවට ගන්න එපා. නැන්දයි මාමයි පෙරැත්ත කරපු හින්දායි ඔයාටයි මීනහටයි මං කැමැත්ත දුන්නේ. පුරියදා? හරි හරි අම්මා. නැන්දටයි මාමටයි පරක්කු වෙනවා.